වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. අද නම් මම ඔයාලට අරගෙන ආවේ රසම රස කෑමක්. එකපාරක් හැදුවොත් ආයෙත් හදන තරම් රසම රස කෑමක්. රොටි පිපෙනකම් බලන් ඉන්න ඕනේ නැහැ. ඩෝ එක අනුපු ගමන්ම ඔයාලට මේ රොටි හදා ගන්න පුළුවන්. අද මම මේ රොටි හදන්නේ පාන් පිටි නැතුව. මෙන්න මේ පැකට් එකේ තියෙන ආටා පිටි තමයි අරගන්නේ. ඔයාලට මේ වෙනුවට පාන් පිටි ගන්නත් පුළුවන්. ආටා පිටි කෝප්ප දෙකක් දාලා ඒකට ලුණු තේ හැඳි භාගයක් දාගන්නවා. පොල් තෙල් තේ හැඳි දෙකක් දාලා මේ ටික හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ මේකට වතුර දාලා අනන්න ඕනේ. මද රස්නේ වතුර තමයි මම අරගෙන තියෙන්නේ. වතුර කෝප්ප එකක් අරගෙන තියෙනවා. වතුර ටික ටික දාලා තමයි අනා ගන්න ඕනේ. මුලින්ම ස්පැචුලා එකෙන් අනා ගන්නවා. ඊට පස්සේ තමයි අතින් අනන්නේ. වතුර මට කෝප්ප 3 කාලයි ගියේ. ඔයාලා වතුර ටික ටික දාලා ටිකක් ගන්නට ඩෝ එක හදා ගන්න. මෙන්න මේ ප්‍රමාණයට ඇනුනට පස්සේ ඔයාලට පුළුවන් විනාඩි 2ක් විතර මේක නීට් කරගන්න. මේක පිඟානකින් වහලා තියලා මම යනවා සීනි සම්බෝල එක හදාගන්න. සීනි සම්බෝල එක රසටම හදන විදිහ කියලා දෙන්නම්. සාමාන්‍ය ගින්දරේ තමයි මේ පෑන් එක ලිපේ තියලා තියෙන්නේ. මේකට මම පොල් තෙල් මේස හැඳි එකක් දාගන්නවා. තෙල් අඩුවෙන් කණයි තේ හැඳි එකක් දාගන්න. සීනි සම්බෝලේ පොල් තෙල් වලින් හදපුවාම තමයි ගොඩක් රස. ඊළඟට මම තලාගත්තු කරඳු මුංගු 3-4ක් එකතු කරගන්නවා. ලියාගත්තු ලොකු ලුණු චුට්ටකුත් එකතු කරලා මේ ටික සුවඳ එනකම් බැදෙන්න දෙනවා. ඊට පස්සේ අපිට ඕන වෙනවා ලියාගත්තු ලොකු ලුණු ගෙඩි 5ක් විතර. අනිවාර්යයෙන්ම මේ හදාගන්න රොටි ටික හදාගන්න ඔයාලට සාමාන්‍ය ප්‍රමාණයේ ලොකු ලුණු ගෙඩි 5ක් ලියලා ගන්න වෙනවා. ඊට අඩුවෙන් ගත්තොත් එහෙම සීනි සම්බෝලේ චූටක් ඔයාලට දාගන්න වෙන්නේ. කරපිංචා කොළ කීපයකුත් එකතු කරලා මේක කලවම් කරගන්නවා. රස අනුව ලුණු එකතු කරගන්න. මම ලුණු තේ හැඳි භාගයක් විතර තමයි දාගන්නේ. කෑලි මිරිසුත් ඔයාලගේ සැර කැමති විදිහට එකතු කරගන්න පුළුවන්. මම මේස හැඳි එකක් එකතු කරගන්නවා. ඊට පස්සේ කහ කුඩු ටිකකුත් එකතු කරගන්නවා. කහ ගොඩක් දාගන්න එපා. චුට්ටක් දාන්න. මම දැන් මේක පියනෙන් වහලා අඩු ගින්දරේ විනාඩි 4ක් විතර උයා ගන්නවා. මේ විනාඩි 4කින් තමයි පියන අරින්නේ. බලන්න ලුණු හැම හොඳට තැම්බිලා තියෙනවා. මම මේක ටිකක් හැඳි ගන්නවා. මිරිස් කහ ටික හොඳට කලවම් වෙනකම් මේ විදිහට හැඳි ගන්න ඕනේ. ඊට පස්සේ මම කපාගත්තු අමු මිරිස් කරල් 3ක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම උම්මල කඩත් එකතු කරගන්නවා. උම්මල කඩ මම මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. වෙජිටේරියන් අය උම්මල කඩ එකතු කරගන්න නැතුව හදාගන්න. දැන් මේක සැරින් සැරේ කලවම් කර විනාඩි 4-5ක් උයා ගන්න. සීනි සම්බෝලේ පාටට ලුණු ටික හැරෙනකන් තියාගන්න ඕනේ. අන්තිමටම තමයි සීනි ටිකක් එකතු කරන්න ඕනේ. සීනි ටික එකතු කරලා ඉක්මනටම ලිප් ඔෆ් කරන්න ඕනේ. හදාගත්තු සීනි සම්බෝල එක මම වෙනමම බෝල් එකක දාලා පැත්තකින් තියනවා.
දැන් මම ඩෝ එක අරගෙන පොඩි පිටි බෝලයක් කඩා ගන්නවා. ඊට පස්සේ මේක තුනී කරන්න ඕනේ. ඩෝ ෂීට් එක උඩට පිටි ටිකක් එහෙම දාලා මේ රොටිය තුනී කරගන්න. ගොඩාක් තුනී කරගන්න එපා. ඒ වගේම ඊට පස්සේ ඔයාලා සීනි සම්බෝලේ දානකොට සීනි සම්බෝල එක හොඳට නිවිලා තියෙන්න ඕනේ. නැත්නම් එහෙම සීනි සම්බෝලේ රස්නෙට මේ රොටිය දිය වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ පේන විදිහට රොටිය වටේ මෙහෙම එකට එකතු කරලා වැඩි පිටි කෑල්ල කඩලා අයින් කරන්න. සීනි සම්බෝල දාගත්තට පස්සේ රොටිය ගොඩාක් තුනී කරන්න එපා. අතින් පොඩ්ඩක් හද කරලා රවුමට හදාගන්න. රොටි ටික පුච්චනකොට ඔයාලට මේ වගේ non stick pan එකක් ගන්න පුළුවන්. නැත්නම් ඔයාලා රොටි පුච්චන තැටිය උනත් ගන්න පුළුවන්. ඒ ගන්නකොට තෙල් ටිකක් දාලා ගන්න. ඔයාලා රොටිය පුච්චනකොට නැමුම් පාරවල් තියෙන පැත්ත අඩු ගින්දරේ තියාගෙන ටිකක් වැඩි වෙලා පුච්ච ගන්න. නැත්නම් රොටිය මැදින් අමු වෙන්න ඉඩ තියෙනවා. මෙන්න මේ වගේ රන්වන් පාට වෙනකොට ඔයාලට ලිපෙන් බා ගන්න පුළුවන්. මේ විදිහට මම තව එකක් දා ගන්නවා. මේ ක්‍රමයට ඔයාලට ඔක්කොම රොටි ටික පුච්ච ගන්න පුළුවන්. පුච්චන රොටි දානකොට ඔයාලා ළඟ තියෙනවා නම් ටිෂු එකකට දාගන්න. නැත්නම් නිකම්ම පිඟානට දාගන්න. පොත්පත්තර උඩ නම් දාන්න එපා. මේ විදිහට මම ඔක්කොම රොටි ටික පුච්ච ගත්තා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ රොටිය හදලා ප්ලේන් ටිකක් එහෙම හදාගෙන රොටි ටික රස බලන්න. හරිම රසයි මේක. ඔයාලට පුළුවන් යාළුවොත් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරන්න, Facebook එකේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් විදියට අහන්න පුළුවන්. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලටත් ඔයාගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ වේවා.